හායි යාළුවනේ, මේ මොනවද කියලා දන්නවද? මේ ඇවිල්ලා කරවිල. මේකත් සීනි වලට හොඳ බේතක් තමයි. මේ මෙහෙම දාලා තියෙන්නේ මේ සොපින් එකේ දාලා තියෙන්නේ මැස්සෝ විදින හින්දා. හරිද? ඊට පස්සේ මේක තෙල් පොහොර මොකුත් නෑ. මේ සොපින් එකට දාලා තිබ්බහම මැස්සෝ විදින්නේ නෑ. හොඳට කරල හැදෙනවා. පොහොර මොකුත් නෑ මේකට. මේ දැක්කද යාළුවෝ? මේ බලන්න කරවිල ගෙඩිය ලොකු. ඉන්න මං ගලවලා පෙන්නන්නම් මේක. මෙන්න දැක්කද? කොහොමද කරවිල? තෙලුත් නෑ මොකවත් නෑ මේකට. මේ සොපින් එක ගැට ගහලා තියෙන්නේ. නැත්තම් මැස්සෝ විදිනවා මේකට. හරිද යාළුවනේ? මේ හැම තැනම තියෙන කරවිල තමයි. මේක ඇවිල්ලා සීනි වලට හොඳ බෙහෙතක්. ලස්සනට තියෙනවා කරල් ටික. මේ තාම පොඩි කරල් නේ. මේ ඔක්කොම සොපින් දාලා ගැට ගහලා තියෙන්නේ. මේවට තෙල් පොහොර කිසි දෙයක් නෑ. හොඳට කන්න පුළුවන්. සම්බොලේ හදාගෙන තෙල් දාලා කන්න පුළුවන්. හරි යාළුවනේ. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු.